අයිබන් කියලා පිළිගන්න ඕගොල්ලෝ හැමෝම අනුෂ් go YouTube channel එකට. ඉතින් අද මේ වීඩියෝ කරන් ඉවලා තියෙන්නේ dialog new users ලට. ඒ කියන්නේ dialog අලුතෙන් sim එකක් ගත්ත කට්ටියට තමයි මේ වීඩියෝ එක. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් 1GB offer එකක් ගන්න. 1GB free data ගන්න පුළුවන්. dialog දවස් 10 ඕගොල්ලෝ දැන් අලුතෙන් sim එකක් කරන් දවස් 14ක් තාම ගිහිල්ලා නැත්නම් ඕගොල්ලන්ට දැන් ඉඳන් පුළුවන් free data ගන්න එක අවස්ථාවක් එක sim එකකට පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද free data ගන්න කියලා. ඉතින් පල්ලෙට මම මගේ phone එක dial pad එකට යනවා. ඔයත් ඔයාගේ phone එක dial pad එකට යන්න. ඩයල් පෑඩ් එකට ගිහලා මම කොටුවයි 678යි කොටුව කියලා ඩයල් කරනවා. ඉතින් මම පල්ලෙටම කොටුවයි 678යි කොටුව ඩයල් කරලා ඩයලොග් සිම් එකෙන් ඩයල් කරනවා. හරි ඉතින් ඔයගොල්ලන්ට මෙතන පේනවා ඇති මෙතනින් 4G SIM 1.5GB offer කියන එක තියෙන්නේ. ඒකට 4 වෙනි එක අංකය තමයි දාන්න ඕනේ. ඉතින් 4 වෙනි අංකය type කළම send කියලා බටන් එක ඔබනවා. ඉතින් ඔයගොල්ලන්ට පෙන්නන ඉතින් dialog එකේ message එක ඇවිල්ලා තියෙනවා new sim කට්ටියට විතරයි මේක පුළුවන්. දවස් 14ක් ඇතුළත ඔයා sim එකක් අරන් තියෙනවා නම් ඒ sim එකට විතරයි මේ 1GB offer එක හම්බෙන්නේ කියලා. ඉතින් මේක බොරුවක් නෙමෙයි. ඔයගොල්ලන්ට පුළුවන් try කරලා බලන්න. ඔයා අලුතෙන් sim එකක් අරන් තියෙනවා නම් ඉතින් මේක ඔයා අලුතෙන් sim එකක් පාවිච්චි කරන්නේ නැත්නම් ඔයා දන්න අඳුරන යාළුවෙක් වුණත් අඳුරන sim එකක් අරන් තියෙනවා අලුතෙන් sim එකක් අරන් තියෙනවා dialog ඔයාලට පුළුවන් එයාට බලන්න share කරන්න. ඉතින් පල්ලෙහා තියෙනවා ඔයාලට subscribe button එක මේ වගේ ගොඩක් වටින වීඩියෝ මම ඔයාලට හැමදාම අරන් එනවා. එහෙනම් මාව subscribe කරලා තියාගන්න. ඉතින් YouTube හරහා මගේ වීඩියෝ ගොඩ දෙනෙකුට පෙන්නන්න මගේ වීඩියෝ එක like කරන්න. ඉතින් පුළුවන් ඔයාලට පල්ලෙහා තියෙන like button එක අත බලන්න. එහෙනම් අපි තවත් අලුත් මේ වගේ වටින වීඩියෝ එකකින් ආයෙ පාරක් හම්බෙමු.